මේ මට 18 යතුරු දෙනවද පොඩ්ඩක්? ආ ගන්න මෙන් ආ. යකෝ මේ මොකද්ද 18 යතුරක මේ බයික් යතුර? මේ මල් ස්ක්‍රූ පෙනියන දෙන්නකෝ. ආ මේන් එක්ක ඔබ ළඟ තියාගන්නයි. ඈ මේ මොන මලක්ද? මේක මල කොයි අය? ලොකු මලද පොඩි මලද මට වැඩ තියෙනවා. ආ ඕන් ලොකු මලද, තෝරගන්න. ලොකු මල? ආ ඔව්. ඈ මේ මොන මලක්ද? අයියෝ පිහිය කියනකො පිහිය. එකවර ඉල්ලනවා. ඔව් ඔව් සුදෝ කෑවා. අප්පට සිරි. සුදෝ නම් මැත් පැටියෙක් සුදු වාසය මට කළසේ. නෙවෙයිද? ඔයාට නෙවෙයි මේ පොතක් කියනවා හාමුදුරුවෝ පන්සලේ දුන්නේ. සුදු සුදු කිය කිය දැනගන්න මං හිතුවේ මට කියලා. නෑ මේ පන්සලේ බෞද්ධ පොත බෞද්ධ පොත. හිමීට, සුදෝ. හිමීට. අහවල්ද? මේ නැගිටින්න අනේ වැඩට යන්න වෙලා ගිහිලා දැනකද මේ පොල් කෑල්ල කාලා දෙනවකෝ. මේක කාලා දෙනවා. අප්පට වැඩට යන්න වෙලා ගිහින් කාලා දෙනවා. නිදියාගත්තද මොකද? අයියෝ තාමත් නිදිනේ මනුස්සයෝ නැගිටිනවා. වෙලා ගිහින් තියෙන්නේ. මේ හිරමඩම් ගහන්න කලින් නැගිටිනවා. නිදියා ගන්න දෙන්නේ නෑ තව ටිකක් වැඩට යන්න. වැඩට යන්න තමයි ඉක්මනට. වැඩට යන්න. අයියෝ මොකද්ද මනුස්සයෝ කරන්නේ? මෙච්චර මේ දේවල් වෙලා තියෙනවා අර ගම් වතුරට ගෙවලුත් එක්ක ගහගෙන ගිහලා මේ මෙහෙම ඉතින් මොනවා? දැන් තමුසෙ කියන්නේ ඔය බිත්තිත් එක්කම ගිහිල්ලා කියලා. බිත්ති ටික ඉතුරු වෙලා වහලා ගිහින් තියෙන්නේ. අම්මලාගේ ලේ ගිහින් තියෙන්නේ. අනේ ග්‍රාම සේවක මහත්තයා ගම් වතුරට අපේ ටොයිලට් එක සම්පූර්ණම ගිහිල්ලා ආධාරයක් ගන්න කියලා මං මේ. දැන් ඔය පෝච්චියත් එක්කමද ගිහිලා තියෙන්නේ? අනේ ඔව් මහත්තයා බිත්ති පෝච්චි ඔක්කොම ගිහිල්ලා. දැන් ඕකට ලක්ෂ 10ක් දෙනවනේ. ඕක ගන්නට 10 15,000ක් වියදම් කරන්න වෙනවා. තේරුණාද? අනේ මං කොහෙන්ද මහත්තයා මේ වෙලාවෙ එච්චර සල්ලියක් හොයන්නේ? සල්ලිම කියලා එකක් නෑ. ඔව්වට ඉතින් වෙන ක්‍රම තියෙනවා වියදම් කරන්න. තේරුණාද? යකෝ අපි සහන ආධාර ඉල්ලන්න ආපුවම අපෙන් සහන ආධාර ඉල්ලනවනේ..